ඔයාලව එක්කගෙන යනවා ලස්සනම ලස්සන දිය ඇල්ලක් බලන්න. ඉතින් අද අපි බලන්න යන්නේ නලගන ඇල්ල. මේක තියෙන්නේ කෑගල්ල දිස්ත්‍රික්කේ. බෙන්දන් යනවා නම් අපිට ළඟම පූගොඩ හරහා යන එක. පූගොඩ රුවන්වැල්ල බුලත් කොහොපිටිය හරහා ඉහළ පළම්පිටියට තමයි අපි යන්න ඕනේ. සාමාන්‍යයෙන් කිලෝමීටර් 76ක් විතර තියෙනවා කොළඹ ඉඳන්. පැය 2යි විනාඩි 45ක් පැය 3ක් වගේ යනවා අපිට යන්න. අපි දැන් මේ පහු කරන් යන්නේ මිත්‍රිගල ආරණ්‍ය සේනාසනයට අයිති වන රක්ෂිතය මැදින් තියෙන පාරේ. මේ පාර ගිහිලා වැටෙන්නේ පූගොඩට. ඇත්තටම හරිම නිස්කලංකව යන්න තියෙන ගමනක්. ඉතින් මේ වීඩියෝ එකේ දිගටම මාත් එක්ක එකතු වෙලා හිටියට ඔයාලට ගොඩාක් thank you. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.